Hi guys, ඉතින් ඔයාලට කොහමද? ඉතින් අලුත් වීඩියෝ එකක තමයි මම අද ඔයාලත් එක්ක එකතු වෙන්නේ. ඉතින් මම නවීන් දිනෙත් Secret IQ YouTube channel එකෙන්. ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ කොහොමද ChatGPT bot use කරලා ඔයාලට සරල calculator එකක්, ඒ කියන්නේ iPhone එකේ වගේ සරල calculator එකක් create කරගන්නේ විනාඩි කිහිපයකින් කියලා. ඉතින් මේක කරන්න කිසිම coding දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට internet connection එකක් වගේම Visual Studio Code කියන software එක විතරයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට ChatGPT අවශ්‍ය වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් ඊට කලින් කියන්න ඕන අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ videos ඔයා ගාවටම ගෙන්න ගන්න. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අපි යමු වීඩියෝ එකට මේක කරන්නේ කොහොමද කියලා බලන්න. Right guys, ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම කරගන්න තියෙන්නේ ඔයාලගේ web browser එකට යන්න ඕනේ. ඉතින් මම Edge කියන web browser use කරනවා. මොකද ඒක ChatGPT එකට ගොඩක් හොඳට react කරන නිසා. Right, ඉතින් ඔයාලට පුළුවන් දැන් search කරගන්න මෙතන Visual Studio Code කියලා, එහෙම නැත්නම් VS Code කියලා. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මේ application එක, එහෙම නැත්නම් software එක install කරගන්න. ඉතින් අනිවාර්යයෙන්ම download කරලා install කරගන්න ඕනේ මෙන්න මේ software එක. install කරගෙන ඔයාලට පුළුවන් ChatGPT application එකට යන්න. ඉතින් ChatGPT එකට ගිහින් ඔයාලට පුළුවන් මෙතනින් type කරගන්න. මම මේ type කරගන්නවා වගේ create a calculator website like iPhone calculator using CSS JavaScript ඒ වගේම HTML කියලා. ඉතින් මේ විදිහට type කරගෙන ඔයාලට පුළුවන් මේ code එක send කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට type කරනකොට බලා ගන්න පුළුවන්. right, ඉතින් මෙන්න මේ විදිහට මම සම්පූර්ණයෙන්ම කෝඩ් එක type කරගෙන දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ chat bot එක මම මේ message එක send කරනවා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ chat bot ගෙන් ඔයාලට අවශ්‍ය codes ටික වෙනම ඔයාලට generate වෙනවා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ screen එකේ කොහොමද generate වෙන්නේ ඔයාලට අවශ්‍ය codes ටික කියලා. right, ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් මෙතන generate උනේ HTML එක වගේම CSS code එක විතරයි. ඉතින් ඔයාගෙත් මේ වගේ මගින් නවතිනවා නම් ඔයාත් මෙන්න මේ වගේ type කරලා මෙන්න මේ chat bot එක message එක send කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් port for JavaScript කියලා දුන්නාට පස්සේ උඩ තියෙන HTML code එකට ගැලපෙන විදිහට JavaScript code එක ඔයාලට type කරලා දෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ තමයි type වෙනවා බලා ගන්න පුළුවන් වෙන්නේ ChatGPT bot use කරලා. හරි. දැන් ඉතින් මේ වගේ සම්පූර්ණයෙන්ම ඔයාගේ code එක type වෙනකන් ඔයාලට ටික වෙලාවක් බලන් ඉන්න වෙනවා. ඉතින් මේක අනිවාර්යෙන් මගින් නවතින තියෙන සම්භාවිතාවය නම් ගොඩක්ම වැඩි. ඉතින් ඔයාලට පුළුවන් ඒ මගින් නැවතුනාට පස්සේ අර මම කලින් කරා වගේ steps ටික follow කරන්න. right, ඉතින් ඔයාලට දැන් සම්පූර්ණයෙන් බලා ගන්න පුළුවන් JS code එක සම්පූර්ණයෙන්ම generate වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් වගේ visual codes වලට යන්න. ඉතින් visual codes වලට ගිහිල්ලා මෙන්න මේ icon එක ඔයාලට පුළුවන් click කරගන්න. ඒක click කරලා open folder කියන එක click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට කැමති location එකක් මෙතනින් select කරලා ඔයාලට folder එකක් create කරගන්න පුළුවන්. ඉතින් folder එකක් create කරලා ඔයාලට පුළුවන් මේක rename කරගන්න ඔයා කැමති නමකින්. ඉතින් මම මෙන්න මේ විදිහට cal කියලා select කරගන්නවා. select කරලා ඔයාලට පුළුවන් මෙතන select කරලා open folder කියන එක දෙන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Visual Studio Code එක through ඔයාගේ folder එක open වුණා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ plus icon එක click කරලා HTML file එකක් create කරගන්න. ඉතින් HTML file එකට මම cal.html කියලා දෙනවා. ඉතින් මේ විදිහට create කරගත්තු HTML file එකට අර chatbot ගෙන් create කරපු HTML code එක copy කරගෙන මෙන්න මේ විදිහට paste කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන CSS file type එක, ඒ කියන්නේ file name එක. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට file name එක copy කරගෙන ඔයාලට පුළුවන් මෙතන file එකක් create කරලා අර copy කරගත්තු නම
පුළුවන් මේකට දීලා සේව් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් CSS කෝඩ් එක මෙතනින් කොපි කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට CSS කෝඩ් එක කොපි කරගෙන ඇවිල්ලා අර CSS ෆයිල් එකට දාගන්නවා. දැන් ඔයාලට පුළුවන් ආයෙත් HTML එකට ගිහිල්ලා මෙන්න මේ JavaScript එකේ තියෙන ෆයිල් නේම් එක කොපි කරගන්න ඕන. ඒක කොපි කරලා ඔයාලට පුළුවන් JS ෆයිල් එකක් ක්‍රියේට් කරන්න මෙන්න මේ වගේ. right ඉතින් දැන් ඔයාලට පුළුවන් ඔයාගේ chat bot එකට ගිහිල්ලා අර ක්‍රියේට් කරපු JS කෝඩ් එක කොපි කරගන්න. ඉතින් මෙහෙම කොපි කරගත්තු කෝඩ් එක අපි දැන් යනවා Visual Studio කෝඩ් එකට ගිහිල්ලා ඉවරලා මෙන්න මේ වගේ paste කරගන්නවා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ ෆයිල්ස් තුනම එකින් එකට වෙනම සේව් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේ තුනම සේව් කරගන්නවා. සේව් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් HTML ෆයිල් එකට යන්න. HTML ෆයිල් එකට ගිහිල්ලා මෙන්න මෙතන මගේ එක්ස්ටෙන්ෂන් එක මම ඇඩ් කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට මේ එක්ස්ටෙන්ෂන් එක ඕන නම් ඔයා මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මේ එක්ස්ටෙන්ෂන් එක නැති වුණත් ඔයාලට පුළුවන් මේක සරලවම සාමාන්‍ය විදිහට ඕපන් කරගන්න. ඉතින් මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් calculate එකේ තියෙන buttons එහෙම ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ HTML කෝඩ් එක edit කරගෙන ඔයාලට අවශ්‍ය විදිහට buttons ටික arrange කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මට අවශ්‍ය විදිහට මේ calculate එක design කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම codes change කරන විදිය. ඔයාලට පුළුවන් මගේ steps ටික follow කරගන්න. ඉතින් මතක් කරන්න ඕන ChatGPT එකෙන් create කරන codes එක්කෙනාගෙන් එක්කෙනාට වෙනස් codes තමයි එන්නේ. ඉතින් ඒක නිසා ඔයා අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න මේ codes හසුරවද්දී. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට codes arrange කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ codes ටික arrange කරගන්න. right ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම දැන් මගේ codes ටික edit කරලා මෙන්න මේ වගේ calculator එකේ final output එකක් ගත්තා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් keys ටිකේ වගේම outlines ගොඩක් හරියටම set වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයගේ codes ටික adjust කරලා මෙන්න මේ වගේ output එකක් ගන්න. ඉතින් මෙන්න මේ වගේම පුළුවන් ඔයාලට ChatGPT එක තව ගොඩක් දේවල් වලට use කරගන්න. ඉතින් මේක පොඩි සරල step එකක් විතරයි. ඉතින් ඔයාලට පුළුවන් මේක ගොඩක් ලොකු දේවල් වලට use කරගන්න. ඒ වගේම මේක පුළුවන් ඔයාලට ගොඩක් improve කරලා තවත් advanced විදියට මේක create කරගන්න. ඉතින් මේ වගේ videos වලට තවත් ඕන නම් මේ වීඩියෝ ඔයාලට වැදගත් වුණා නම් ඔයාගේ යාළුවොත් එක්ක share කරගන්න. ඒ වගේම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මේ වගේ videos ඔයා ගාවටම ගෙන ගන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙමු. අතට ගිහින් එන්නම්.